ආයුබෝවන්. අද ලෙස්ලිස් ඇග්‍රෝ YouTube වීඩියෝ තුලින් ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ වගා කිරීම ඉතාමත් පහසු ඒ වගේම පෝෂණ ගුණයෙන් ඉතාමත් ඉහළ බතල වගාව ගැන. ඒ වගේම අද විශේෂයෙන්ම අපි ඔබට හඳුන්වලා දෙන්නේ බතල වගාව වගා මළු වල එහෙම නැත්නම් බෑග් වල අපි කොහොමද කරන්න කියන එක. බතල වල තියෙන ගුණාත්මක භාවය ගැන අපි මුලින්ම කතා කරුවොත් බතල කියන්නේ විටමින් A, විටමින් C සහ විටමින් B6 කියන දේවල් ඉතාමත් බහුල ආහාරයක්. බතල වල තියෙන තන්තු ආහාර ජීර්ණ පද්ධතියට වගේම බතල ආහාරයක් හැටියට ගත්තත් බතල වල තියෙන ජීර්ණ හැකියාව ඉතාමත් ඉහළයි. ඒ වගේම බතල වල තියෙන බීටා කැරොටින් කියන සංයුතිය අපගේ සමේ පැහැය ඒ වගේම ඇස්වල පෙනීම වැඩි කිරීමට ඉතාමත් උපකාරී වෙනවා. බතල වල තියෙන තවත් විශේෂත්වයක් තමයි අපගේ මොළයේ ක්‍රියාකාරීත්වය විශේෂයෙන් මතකයේ වගේ දේවල් හොඳින් පවත්වාගෙන යාමටත් බතල ඉතාමත් හොඳ ආහාරයක්. බතල කියන්නේ ඉතාමත් පහසුවෙන් වගා කළ හැකි විශේෂයෙන්ම ඕනම දේශගුණ තත්ත්වයකට ඔරොත්තු දෙන ඕනම පරිසර පද්ධතියකට ඔරොත්තු දෙන භෝගයක්. අපි බතල වගා කරන්න පුළුවන් කණ්ඩයක් කියලා නෑ. බතල ඕනම කාලයකදී වගා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලංකාවේ දැනට බතල වර්ග 10ක් පමණ වගේ තියෙනවා. ඉතින් ඒ හැම බතල වර්ගයක්ම සාමාන්‍යයෙන් අස්වැන්නු කාලය මාස 3මාර 4 වගේ කාලයකදී ඒ වගේ කාලයකදී අපිට පුළුවන් මේ බතල අස්වැන්න නෙලා ගන්න. බතල කියන්නේ පලිබෝධ හානි ඉතාමත් අඩු භෝගයක්. ඒ වගේම තමයි බතල සිටුවීමේදී හොඳින් ජලය බැස යන පසක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. සාමාන්‍යයෙන් අපි විශේෂයෙන් භාවිතා කරන්නේ බතල සිටුවීමේදී දණු භාවිතා කරලා තමයි අපි බතල හිටවන්නේ. නමුත් ඔබ දන්නවද බතල සාමාන්‍යයෙන් දණු මගින් කන්න 5ක් 6ක් විතර වගේ වාර ගණනක් එක දිගට හිටවගෙන යද්දි බතල වල තියෙන අස්වැන්න අඩු වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් නැවතත් බතල අල මේ පාවිච්චි කරලා බතල අල මගින් අපිට අවශ්‍ය කරන පැල නිපදවා ගන්න. ඒ වගේම තමයි බතල අපි ඔබට මේ පෙන්වන බඳුන්ගත විදියට එහෙම නැත්නම් බෑග් වල හිටවපුවම අපිට ඉතාමත් පහසුවෙන් ඒ අස්වැන්න නෙලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ හින්දා තමයි අපි අද විශේෂයෙන්ම මේ වීඩියෝ එකේදී බතල බඳුන්ගත එහෙම නැත්නම් බෑග් වල කොහොමද හිටවන්නේ කියන එක ඔබට පෙන්වන්නේ. අපි මේ විදියට බෑග් වල බතල වගා කරද්දී අපි මුලින්ම කතා කරමු මේ මාධ්‍ය මේ පුරවන මාධ්‍ය මේ බතල වගාවේදී අපි බෑග් සාදාගද්දී ඒ සඳහා පුරව ගන්න මාධ්‍ය අපි කොහොමද සකස් කරගන්නේ ගැන අපි මුලින්ම කතා කරමු. මෙහිදී අපි මේ පේන විදිහට පාවිච්චි කරන මුලින්ම මතු පිටපස් කොටස් දෙකක්, ඒ වගේම කොම්පෝස් සාමාන්‍ය කොම්පෝස් කොටස් එකක්, ඒ වගේම අපිට පාවිච්චි කරන්න පුළුවන් මේදී විශේෂයෙන්ම හොඳ පෝෂණ ගුණයක් ලබා දීම සඳහා වර්මි කොම්පෝස් කොටස් භාගයක් සහ කරදහය කොටස් භාගයක් වශයෙන් අරගෙන මේ පස් මිශ්‍රණය අපිට සකස් කරගන්න පුළුවන්.
බතල වගා කිරීමේදී ඊළඟ වැදගත් කාරණය තමයි අපි අවශ්‍ය කරන සුදුසු බතල දඬු තෝර ගැනීම. එතනදී මේ රූපතරායනේ පේනා වගේ අපි බතල දණ්ඩක් අරගෙන ඒකේ මුලින්ම තියෙන අපි කපා ගන්න ස්ථානයෙන් පුරුක් සාමාන්‍යයෙන් 7-8ක් හරි කමන්නේ තියලා ඒ පුරුක් වල තියෙන සියලුම කොළ ඉවත් කරගෙන අග තියෙන දැල්ල විතරක් අපි තියාගෙන අනිත් පුරුක් වල මේ කොළ ඉවත් කරගන්නවා මේ රූපතරායනේ දැක්වෙන ආකාරයට. ඔබ බතල දඬු ලබා අවස්ථාවේදීම බතල දඬු සිටුවීමට අදහස් කරන්නේ නැත්නම් ඔබට පුළුවන් මේ දැක්වෙන ආකාරයට භාජනයකට වතුර ටිකක් පුරවලා ඒ බතල දඬු ඒ වතුරේ තියාගැනීමෙන් අපිට පුළුවන් දවස් කීපයක් අපිට මේ බතල දඬු වේලෙන්නේ නැතුව අවශ්‍ය විදිහට තබා ගන්න. ඒ වගේම තමයි දින කීපයක් යනකොට ඔබට දකින්න පුළුවන් මේ බතල දඬු වලින් මුල් එළියට ඇවිල්ලා තියෙන මේ රූපතරානේ දැක්වෙන විදිහට. ඊට පස්සේ පුළුවන් ඔබට ඒ අවශ්‍ය විදිහට මේ බතල දඬු සිටව ගන්න. ඉන්පසුව මේ ඔබ මේ රූපතරානේ දකින්න ආකාරයට අපි බලල්ලක් ආකාරයකට මේ බතල දණ්ඩ සකස් කරගෙන ඒක මේ ඒ දණ්ඩ වටේටම පස් වලින් යට කරගෙන අපි මේ ආකාරයට සිටුවා ගැනීම සිදු කරන්න ඕන. ඉතින් මෙතනදී තියෙන විශේෂ වාසියක් තමයි මේ කැපෙන මේ ඔබ යට කරන හැම පුරුකකින්ම අපිට අවසානයේදී අලයක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ හින්දා මේ විදිහට අපි බඳුන්ගත කරලා අපි සාමාන්‍යයෙන් හේවන තියෙන ස්ථානයක මේ දළු ආපෝසරයක් මුල් ඇද ගන්නකම් අපි මේ බඳුන්ගත කරපු දඬු ටික සෙවන තියෙන ස්ථානයක දවස් කීපයක් අපිට තබා ගන්න වෙනවා. එතනින් පස්සේ අපිට පුළුවන් මේක එළිය හොඳට ලැබෙන ස්ථානයක ස්ථානගත කරන්න. අපිට මේ බතල දඬු වලින් බතල පැල කර ගන්නකොට සාමාන්‍යයෙන් කන්න 5ක් 6ක් විතර යනකොට ලැබෙන අස්වැන්න අඩු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි කෙනෙක්ට හැකියාවක් නොතිබෙන්න පුළුවන් මේ වගේ බතල දණ්ඩක් අපිට ඒ අවශ්‍ය කරන පැලේ හදා ගන්න ලබා ගන්න. ඒ වගේ අවස්ථාවකදී අපි කරන්නේ බතල අලයක් මගින් බතල පැල කරගන්න එක. ඉතින් බතල අලයක් අපිට පුළුවන් වෙළඳපොලෙන් ලබා ගන්න. ඒ වගේ එහෙම ලබා ගන්න බතල අලයකින් බතල පැලයක් ලබා ගන්න කොහොමද කියන එක තමයි අපි ඊළඟට ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. බතල අලයක් පැල කරගද්දී ඔබට පුළුවන් වෙළඳපොලෙන් ඔබ මිලදී ගන්න බතල අලයක් මේකට පාවිච්චි කරන්න. මේ වගේ බතල අලයක් අපට අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මේකට පස් මාධ්‍ය හැටියට මේ කොහොබත් ඒ වගේම වැලි සමාන කොටස් කොහොබත් කොටස් එකයි වැලි කොටස් එකයි තමයි අපි මාධ්‍ය හැටියට පාවිච්චි කරන්නේ. ඒ වගේම ඔබට අවශ්‍ය වෙනවා සාමාන්‍යයෙන් අඟල් 6කට වැඩි උස තියෙන භාජනයක්. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ ඉවත දාන භාජනයක් හරි එහෙම නැත්නම් ඔබගේ නිවසේ තියෙන මල් පෝච්චියක් වගේ දෙයක් හරි ඒ වගේ වුණත් උස අඟල් 6කට වැඩි තියෙන මල් පෝච්චියක් වගේ දෙයක් අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉන්පසු අපි භාවිතා කරන අදහස් කරන භාජනය අරගෙන මේ විදිහට ඒ පස් මාධ්‍ය අපි හදාගත්ත කොහොබත් කොටස් එකයි වැලි කොටස් එකයි පස් මාධ්‍ය අපි මේ භාජනයට මේ විදිහට පුරව ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපි සිටවන බලාපොරොත්තු වෙන බතල අලේ අරගෙන මේ විදිහට බතල අලෙන් සාමාන්‍යයෙන් භාගයක විතර වගේ ප්‍රමාණයක් වැහෙන විදිහට බතල අලේ මේ විදිහට තැම්පත් කරගන්නවා. මේකෙදි තව සඳහන් කරන්න ඕන දෙයක් තමයි බතල අලයක් අපිට පුළුවන් මේ උඩ අතට එහෙම නැත්නම් මේකෙන් අපි මේ තිරස් අතට මේ හිටෙවු වගේම සිරස් අතට කෙලින් අතරත් අපිට පුළුවන් බතලලයක් පැල කරගන්න. ඒකෙදි අපි කරන්නේ බතලලේ සාමාන්‍යයෙන් කුරුල් අපි වැල ඉවත් කරපු පැත්ත උඩට හිටින විදිහට මේ විදිහට භාගයක් විතර වගේ ඇතුළට මේ විදිහට හිටවන විදිහට මෙහෙම හිටව ගන්නත් පුළුවන්. අර විදිහට අපි හිටවගත්ත බතලලේ අපි කරන්නේ ඊළඟට හොඳට ජල සම්පාදනය කරලා කෙලින්ම ඉරේලිය වැටෙන්නේ නැතනක සෙවන තියෙන තැනක සති දෙකක් විතර වගේ කාලයක් තිබ්බාම මේක අපිට දරු දාලා ඒ කුරුළු දාලා මුල් ඇදලා අපිට ඒක ලබා ගන්න පුළුවන්. මේ ඔබ දකින්නේ අපි සති දෙකකට ඉස්සෙල්ලා ඔබ දැන් දැකපු විදියට බතල අලයක් අපි හිටවල තිබ්බ එකක්. එතකොට මේ පේනවා සති දෙකක් යනකොට මේක අපි හොඳට පේනවා ඔබට මේ අපි තිරස් අතට ඒ කියන්නේ හරහට හිටවපු බතල අලේ තැන් තැන් වලින් කුරුළු දාලා තියෙනවා. ඒ වගේම අපි කෙලින් අතට සිරස් හිටවපු බතල අලේ උඩ පැත්තෙන් හොඳට කුරුළු දාලා තියෙනවා. ඉතින් මේ දෙකේ තියෙන වෙනස තමයි දැන් අපි මේක ඔබට එළියට අරගෙන පෙන්නන්න.
මේ තියෙන්නේ අපි තිරස් අතර හිටවපු බතලලේ මුල් ඇවිල්ලා දින හැටි. මේකෙදි අපිට පුළුවන් මේ තියෙන කෑලි මේ තැන් වලින් කපලා පැල කීපයක් හැටියට මේක හිටව ගන්න. මේ තියෙන හැම කෑල්ලකම අපිට පුළුවන් අලුතෙන් පැලයක් හදා ගන්න. ඒ වගේම අපි බලමු අනිත් එකත් ඒකේ තියෙමුට පෙන්වන්න. මේකේ තමයි පේනවා මෙතනින් හොඳට මුඩ ඇදලා තියෙනවා. නමුත් අපිට මෙතනදී මේ කොටස් වෙන් කරගන්න ටිකක් අපහසුයි. මේ පේනවා මේ කොටස් මේ ඇවිල්ලා තියෙන අංකුර හැම එකක්ම ඇවිල්ලා තින්නේ ළඟ ළඟ. ඉතින් අපිට විශේෂ වාසියක් තියෙනවා මේ විදියට සිරස් අතර හිටවන එකේදී වඩා තිරස් අතර හිටවන මේ හරහට හිටවන එකේදී අපිට පැල කීපයක්ම මේකෙන් ලබා ගන්න පුළුවන්. නමුත් මේකෙදි පැල ලබා ගන්න තියෙන හැකියාව අඩුයි. මේක අපිට තනි පැලයක් හැටියට තනි අලයක් හැටියට වගේ තමයි හිටවන්න වෙන්නේ. බත ලස්සන නිලා ගත්තට පස්සේ සාමාන්‍යයෙන් දින 7ක් පමණ කාලයක් පවණේ වේල ගත්තොත් අපි කියන පවණේ වේලනවා කියන්නේ කෙලින්ම එරෙලියට දාන්න නැතුව හුලං වදින්න හොඳට විසිරෙන්න තියලා ඒ විදිහට වේල ගත්තාම අපිට සාමාන්‍යයෙන් මාස 3ක් 4ක් වගේ කාලයක් බතල කල් තබා ගන්න පුළුවන්. කෘෂි කර්මය සහ සත්ත්ව පාලනය කියන්නේ අපේ රටේ වගේම මේ ලෝකෙත් එකට බැඳුණු විෂයන් දෙකක්. ඉතින් අපි මේ කෘෂිකර්ම අංශය ගැන විශේෂයෙන්ම සඳහන් කරන්න අපි ලෙස්ලිස් ඇග්‍රෝ YouTube channel එක පටන් ගත්තා වගේම සත්ත්ව පාලනය පිළිබඳව මුල සිටම ඔබට කරුණු ඉදිරිපත් කරන්න අපි ශ්‍රී ලංකන් ලයිව්ස්ටොක් ෆාම කියලා YouTube channel එකක් ආරම්භ කරලා තියෙනවා. ඉතින් ඔබ අතර ඉන්නවා නම් සත්ත්ව පාලනය ගැන උනන්දුවක් දක්වන කෙනෙක් ඔබට පුළුවන් මේ සඳහන් වෙන link එකෙන් ගිහිල්ලා අපගේ ශ්‍රී ලංකන් ලයිව්ස්ටොක් ෆාම කියන සත්ත්ව පාලනය පිළිබඳව තියෙන YouTube channel එකට පිවිසෙන්නත් ඔබට හැකියාවක් තියෙනවා. ලෙස්ලිස් ඇග්‍රෝ YouTube channel එක සමග එක්ව ඔබට ස්තුතියි. අපගේ නවතම වීඩියෝ ලබා ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කර පහත bell icon එක එබීමෙන් අපගේ නවතම වීඩියෝ ලබා ගැනීමේ හැකියාව ඔබට තිබෙනවා. ඔබට සුබ දවසක්.